Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, Davasakata Watawa, Katavata Ratawa. From today's lesson, I am going to teach you 5 sentences which are very useful to your day-to-day conversations. Therefore, do stay with me until the end of the program. මෙන්න මේකයි අද දවසේ ඔයගොල්ලන්ගේ ඉලක්කය. ඔයාලට මම වාක්‍ය පහක් ඉංග්‍රීසියෙන් කියලා දෙනවා. මේ වාගේ වාක්‍ය සාමාන්‍ය ජීවිතේදී කතා කරන්න සිද්ධ වෙනවා. ඔයාට කවුරු හරි උදව් කළොත් ඔයා අමාරුවේ වැටුණ වෙලාවක ඔන්න කියලා යම් දෙයක් අපි ප්‍රකාශ කරනවා. ඔන්න අපි ඒක තව ටිකක් දීර්ඝ කරගන්නවා. ඔයාට කවුරු හරි උදව් කළොත් ඔයා අමාරුවේ වැටුණ වෙලාවක ඔයාට ඊට පස්සේ බෑ එයාට පස්ස හරවන්න. පිටුපාන්න. ඔන්න ඔහොමත් කියනවා. මේ වාගේ වාක්‍ය තරමක් දීර්ඝයි. නමුත් ඊටාම වටිනවා සියලු දෙනාගේම දැනුම දියුණු කරගන්නට. ඒ නිසා සුපුරුදු විදියටම මගේ පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න. ඔයාට සමහර විට අලුත් වචන, phrasal verbs, grammar points මෙන්න මේ සියලුම දේවල් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මාර්තු මාසයේදී ආරම්භ කරන දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුර සඳහා දැන් සිසුන් බඳව ගන්නවා. ඉතින් මේකට වයස් ભેදයක් නැහැ. වැඩි විස්තර සඳහා මේ වීඩියෝ අවසානයේදී ඔයා අනිවාර්යයෙන්ම ඒ සම්බන්ධව තොරතුරු දැනගන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඊට සවන් දෙන්න ඕනේ. ඔයාට කවුරු හරි උදව් කළොත් ඔයා අමාරුවේ වැටුණ වෙලාවක අපි මේක කොටස් දෙකකට කඩාගෙන ඉගෙන ගමු. ඔයාට කවුරු හරි උදව් කළොත් if someone helps you. එයි මෙතන helps වෙන්නේ someone කියන කතරු පදේ නිසා. ඒක වචනයි. ඒ නිසා ඊට ගැළපෙන ආකාරයෙන් ක්‍රියාව තියන්න ඕනේ. If someone helps you. If someone helps you. අපිට මේකට සමාන පදයක් සේ somebody පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඉංග්‍රීසි කතාවේදී බහුලව භාවිතා කරන්නේ someone කියන එක somebody කියනවට වඩා. The word someone is used mostly when speaking rather than the word somebody. someone කියන වචනය බහුලව භාවිතා කරනවා කතාබහේදී somebody කියන වචනයට වඩා. ඉතින් මේ දෙකේම අර්ථය සමානයි. If someone helps you, ඔයාට කවුරු හරි උදව් කළොත් when අන්න සම්බන්ධක පදේ conjunction එකක්. මේක linking word එකක්. When you are in trouble, when which you are in trouble. අන්නේ phrase එක අල්ලගන්න. In trouble කියන්නේ යම් අමාරුවක වැටිලා ඉන්නවා. යම් ප්‍රශ්නයකට මැදි වෙලා ඉන්නවා. අන්න ඒකට තමයි අපි කියන්නේ in trouble කියලා. If someone helps you when you are in trouble, අන්න තාම වාක්‍ය අවසාන නැහැ. නමුත් ඔයාගේ පහසුවතක තමයි මේ කොටස් කරලා උගන්වන්නේ. Okay, let's look at the next part of the sentence. ඔයාට කවුරු හරි උදව් කළොත් ඔයා අමාරුවේ වැටුණ වෙලාවක ඔයාට ඊට පස්සේ බෑ එයාට පස්ස හරවන්න. පිටුපාන්න. If someone helps you when you are in trouble. ඔතෙන් එනකන් අපි ඉගෙන ගත්තා. ඔන්න දැන් කියනවා ඔයාට බෑ. You can't. ඊට පස්සේ ඔන්න දැන් අපට උඩ වෙනවා adverb එක, ක්‍රියා විශේෂණයක්. afterwards මේක එකට ලියන්නේ. afterwards ඊට පස්සේ. turn your back. turn හරවනවා your back on him. අන්න මතක තියාගෙන ඉන්න. එතනදී භාවිතා කළ යුතු නිවැරදිම preposition එක තමයි on him කියලා අපි එතෙන් පාවිච්චි කරන්න ඕනේ. on him. You can't afterwards turn your back. turn your back. ඔබේ පිටිපස්ස හරවනවා on him. ඔහු මත. ඒ වගේ තමයි පේන්නේ. නමුත් අවසානයේදී කියන්නේ මොකක්ද? ඔයාට ඊට පස්සේ බෑ එයාට පිටුපාන්න. පස්ස හරවන්න. දැන් පස්ස හරවනවා කියන්නේ පිටුපානවා. පිටුපානවා කියලා වචනයක් අපි අහලා තියෙන්නේ. පිටුපානවා. අන්න බලන්න කොච්චර වටිනවද කියලා මේ වාක්‍ය. You can't afterwards turn your back on him. ඔයාට ඊට පස්සේ බෑ එයාට පස්ස හරවන්න. Turn your back on him. Turn your back on someone. යම් කෙනෙකුට පිටුපානවට අපි කියනවා turn your back on him, her, them. ඔය විදිහටයි මේක වෙනස් වෙන්නේ. මම අමාරුවේ වැටුණ වෙලාවේ එයා මට ගොඩක් උදව් කළා. He helped a lot. He helped a lot. ඔහු උදව් කළා ගොඩක්. When I was in trouble. When I was in trouble. මම ප්‍රශ්නයකට මැදිහත් වෙලා ඉන්නකොට මම යම් ප්‍රශ්නයකට මැදිහත් වෙලා ඉන්නකොට නැත්නම් මම කරදරේ වැටිලා ඉන්න වෙලාවක කියලා කියන්නේ කොහොමද? When I was in trouble. When I was in trouble. He helped me a lot.
එහෙමත් කියන්න පුළුවන්. He helped me a lot. මෙතන me කියලා දාගන්න පුළුවන්. He helped me a lot. ඔහු මට ගොඩක් උදව් කළා. When I was in trouble. When I was in trouble. මම අමාරුවේ වැටුණ වෙලාවේ එයා මට ගොඩාක් උදව් කළා. මම අමාරුවේ වැටුණ වෙලාවේ එයා මට ගොඩක් උදව් කළා. ඔන්න ඔතෙන් දෙනකම් ගන්නවා. He helped me a lot when I was in trouble. දැන් ඔයා ඒක දන්නවා. He helped me a lot when I was in trouble. ඉතින් මම කොහොමද? So how can I? ඉතින් මං කොහොමද? එයාට පස්ස හරවන්නේ, එයාට පිටු පාන්නේ. So how can I turn back on him? He helped me a lot when I was in trouble. So how can I turn my back on him? මම අමාරු වැටුනේ වෙලාවේ එයා මට ගොඩක් උදව් කළා. ඉතින් මම කොහොමද එයාට පස්ස හරවන්නේ? එයාට පිටු පාන්නේ? අන්නේ අදහස ඒ විදිහට කියන්නේ. මං කියවනේ පුහුණුව තුලින් තමයි මේ ජයග්‍රහණය ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. He helped me a lot when I was in trouble. So how can I turn my back on him? මම අමාරුවේ වැටුන වෙලාවේ එයා මට ගොඩක් උදව් කළා. ඉතින් මම කොහොමද එයාට පස්ස හරවන්නේ පිටු පාන්නේ? ඔන්න දැන් උතින් දෙනකන් අපි දන්නවා. දැන් අපි ඒකට තව කොටසක් එකතු කරනවා. එයාට උදව් අවශ්‍යම මොහොතේ. සම්පූර්ණ වාක්‍ය නැවත කියමු. මම අමාරුවේ වැටුන වෙලාවේ එයා මට ගොඩක් උදව් කළා. ඉතින් මම කොහොමද එයාට පිටු පාන්නේ? එයාට උදව් අවශ්‍යම මොහොතේදී. He helped me a lot when I was in trouble. So how can I turn my back on him in his hour of need? මේ වගේ දේවල් මම ඊට කලින් මගේ channel එකේ දුගන්නලා තියෙනවා. නමුත් යාලි සිහිපත් කිරීමක් මේ කරන්නේ. In his hour of need. In one's hour of need කියලා අපි මේ phrase එක ඉගෙන ගන්නකොට ඉගෙන ගන්නේ කෙනෙකුට උදව් අවශ්‍යම මොහොතේදී. ඔහුට උදව් අවශ්‍යම මොහොතේදී. In his hour of need. In his hour of need. එතකොට මට උදව් අවශ්‍යම මොහොතේදී කියලා කොහොමද කරන්නේ? මේ his කියන වචනේ වෙනස් කරලා my කියලා දාගන්න. In my hour of need. මට උදව් අවශ්‍යම මොහොතේදී. ඇයට උදව් අවශ්‍යම මොහොතේදී. In her hour of need. In her hour of need. ඔවුන්ට උදව් අවශ්‍යම මොහොතේදී. In their hour of need. ඔහුට උදව් අවශ්‍යම මොහොතේදී කියලා කියන්නේ in his hour of need. ඉතින් මේ වගේ දේවල් ඔයා වෙනම ලියාගෙන හරි පුරුදු පුහුණු වීම කරන්න. මොකද භාෂාවේ ඉතා අපූර්ව තැන් මේවා. කෙටි වාක්‍ය පාඩම් කරන්න පුළුවන් අය කෙටි වාක්‍ය පාඩම් කරන්න. ටිකක් ඒක දීර්ඝ කරගන්න හැකියාව තියෙන අය දීර්ඝ කරගන්න. ඔයා ඒ ඉගෙන ගන්නදී වඩාත් අර්ථාන්විත කරන්න, ඔයාගේම නිර්මාණීකුත් කරන්න. ඒක තමයි වඩාත්ම හොඳම ක්‍රමය. එකපාර මේ සියල්ල කරගන්න බැරි වුණත් පියවරෙන් පියවර ඔයා ආශාවෙන් මේ දේ කළොත් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාව හොඳට කතා කරන භාවිතා කරන පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන්. සුපුරුදු විදියටම ලයික් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුර ඇයි මෙච්චර විශේෂ වෙන්නේ? මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? මේක තවත් එක්තරා පාඨමාලාවක්ද? නෑ, කොහෙත්ම නෑ. හේතුව ආදේශක ගුරුවරු එහෙම නැත්නම් ගෝලයන් මේකට යොදාගන්නේ නෑ. සම්පූර්ණයෙන්ම පාඨමාලා කාලය තුලදී දින 45ම උගන්වන්නේ මම. 100%ක වගකීම තියෙනවා. 100%ක ආරක්ෂාව සහ විනය පවත්වාගෙන යනවා. කණ්ඩායමක් සඳහා උපරිම සිසුන් 20යි බඳව ගන්නේ. අන්න ඒ නිසාමයි විනය ආරක්ෂාව ඒ වගේම මේකේ ගුණාත්මක භාවය ඉහළින්ම පවත්වාගෙන යන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඉංග්‍රීසි කතා කිරීම කටපාඩම් කරනවා වෙනුවට ඉංග්‍රීසි ව්‍යාකරණ සමග අවබෝධයෙන් යුතුව කතා කරන්න අනිවාර්යයෙන්ම උගන්වනවා. සිසුන් ටික දෙනෙක් ඉන්න නිසා ප්‍රතිඵල 100%ක්ම ඉහළින්ම පවත්වාගෙන යනවා. කඳවුර අවසානයේදී පිළිගත් සහතිකයක් දෙනවා. ආහාර පාන සියල්ල මේ ස්ථානයේම ලබා දෙනවා. මං කියවනේ පිරිස අඩු නිසා හැමදේම ගුණාත්මක බවින් ඉහළයි. දිනකට ඔයා ගෙවන්න ඕනේ රුපියල් 1666ක් පමණයි. වෙනත් කිසිම ගෙවීමක් නැහැ. වයස් ભેදයක් නැහැ. ඕනෑම කෙනෙකුට වැඩිහිටියෙකුට ඕනෑම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ කඳවුර සඳහා. ඔයා මේකට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වනවා නම් බඳවා ගැනීම සීමිත නිසා දැන්ම WhatsApp පණිවිඩයක් මගින් ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ඉන් අනතුරුව ඔබට අවශ්‍ය කරන තොරතුරු තවදුරටත් අපිට කතා කරන්න පුළුවන්. ඉක්මනින්ම ඊළඟ පාඩමින් ඔයාව මුණ ගැහිීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. අයබෝවන්.